SPK ආයතනයේ වර්ක්ෂොප් එකේ කට්ටිය බරටම වැඩ. ඒ අද අතරින් ඉතින් අර කාර්යබහුල වෙලාවේ මං එක්කෙනෙක්ව තෝරාගත්ත කතා කරන්න. නවින් නම හරි නේද? නවින් ගෙවල් කොහෙද? මම වේවල්දෙණිය. වේවල්දෙණිය. වේවල්දෙණිය කියන්නේ ලංකාවේ වේවැල් වලට ප්‍රසිද්ධම තැන. හැබැයි නවින් දැන් වෙනත් පැත්තක පැත්තක් තෝරගෙන තියෙනවා නේ. ඔව්. හැබැයි වේවැල් කලාවයි මේකයි ළඟින් යනවා නේද නවින්? ඔව් ටිකක් ළඟින්. දැන් මොකද්ද ඔයා හදන මේ මේක ඕඩර් එකක්ද නැත්තම්? ඔව් මේක ඕඩර් එකක්. ඕඩර් එකක්. ඔව්. සාමාන්‍ය වැඩිපුර හෝටල් වලටද කොහොමද? වැඩිපුරම හෝටල් වලට වගේ තමයි. දැන් එතකොට SPK ආයතනයේ කොච්චර කල් වෙනවද ඔයා සම්බන්ධ වෙලා? මම නම් ඇවිල්ලා දැන් අවුරුද්දක් විතර වෙනවා. අවුරුද්දක් විතර. ඒ කාලය ඇතුලේ මේ ආයතනයෙන් මොන වගේ සැලකීමක්ද ලැබුණේ? ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක ජීවිතේ මොනවද වෙනස් වුණේ? ආයතනය හොඳයි ඇත්තටම පෞද්ගලික දේවල් වලටත් උදව් කරනවා. මිනිස්සුන්ට වැඩ කරන විදිහට පඩිය හොඳට දෙනවා, ගෙවනවා. උදව් කරනවා ගොඩක්. හරි දැන් මේ කලාවේ තව දේවල්, ඒ කියන්නේ තව මොනවද නවින් මේ වගේ පුටු විතරක් නෙමෙයි මොනවද හදන්නේ තව? නෑ මේකේ තියෙනවා අර සන් බෙඩ් ඒවා තියෙනවා, ලොකු ගෙවල් වලට ඕන කරන හැම දෙයක්ම වගේ තියෙනවා. ඕනම දෙයක් හදන්න පුළුවන් දැන් නේ. අවුරුද්දක් ඇතුලේ ට්‍රේනින් එකත් ඔයා මෙහෙමද ගත්තේ කොහොමද? ඔව් මෙහෙන් අපි පුරුදු කරනවා. ආයතනයම අරගෙන ට්‍රේන් කරා. ඔව්. හරි. එහෙනම් බොහොම ස්තුතියි. හරි.